කොහොමද කට්ටියට? ඉතින් මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ කොහොමද iPhone එකකින් ෆ්‍රී ඉන්ටර්නෙට් යන්නේ කියලා. හරි, ඉතින් මම මේ ගැන වීඩියෝ ගොඩක් කරලා තියෙනවා. ඉතින් ඒකේ එක එක ඇප් ගැන මම කියලා දීලා තියෙනවා. ඉතින් අද කියලා දෙන්නේ තවත් ඒ වගේම වෙන ඇප් එකක්. ඉතින් මේ ඇප් එක තමයි VPN use කරන්න හොඳම ඇප් එක විදියට මම හිතන්නේ iPhone එකකට. ඉතින් අපි බලමු මොකද්ද මෙන්න මේ ඇප් එක කියලා. හරි, ඉතින් ඇප් එක තමයි මෙන්න මේ Shadow Rocket කියන ඇප් එක. ඉතින් මෙන්න මේ ඇප් එකේ තියෙන එක ප්‍රශ්නයක් තමයි මේක ඩොලර් 3ක් වෙනවා. ඉතින් ඒ කියන්නේ මේක ඔයාට App Store එකෙන් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න බෑ. මේක ඔයා පේ කරලා තමයි ගන්න ඕනේ. ඔයාට ඩොලර් 3ක් වියදම් කරන්න පුළුවන් නම් මේ ඇප් එක යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාට ඩොලර් 3ක් වියදම් කරන්න බැරි නම් මේ Shadow Rocket බයි කරපු Apple ID internet එකේ ඕනි තරම් ෂෙයා කරලා තියෙනවා. ඉතින් ඔයාට ඒ Apple ID එකක් ඔයාගේ ෆෝන් එකට දාලා App Store එකෙන් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒක එච්චර හොඳ මෙතඩ් එකක් නම් නෙමෙයි. ඉතින් ඔයාට ඩොලර් 3ක් දෙන්න බැරි නම් ඒ වගේ රිස්ක් එකක් ගන්නත් අවුලක් නැත්තම් ඔයාට පුළුවන් මේ මෙතඩ් එක පාවිච්චි කරන්න. එහෙම නැත්තම් මම මීට කලින් කියලා දීලා තියෙනවා කොහොමද මොඩ් ඇප්ස් iPhone එකට ඉන්ස්ටෝල් කරන්න කියලා. ඉතින් මෙන්න මේ ඉතින් ඔයාට පුළුවන් Shadow Rocket app එකෙත් IPA file එක හොයාගෙන ඒක අර මම කියලා දුන්න විදිහට ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. එතකොටත් ඔයාට මේක ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ෆ්‍රී මේක ඩවුන්ලෝඩ් කරගන්න නම් පොඩි වැඩ ටිකක් කරන්න වෙනවා. ඔයාට ලේසිම දේ තමයි ඩොලර් 3ක් වියදම් කරලා මේක බයි කරන එක. හරි, ඉතින් අපි බලමු මේ ඇප් එකට ගිහලා මොන වගේද කියලා. ඉතින් ඇප් එකට ගියාට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් ඔයාට මම කලිනුත් කියලා ඇති මේවට ඔයා ෆයිල් එකක් දාගන්න ඕනේ. ඉතින් මෙන්න මේ ෆයිල් ඔයාට නොමිලේ ගන්න පුළුවන් Telegram වලින්. ඉතින් Telegram වල මෙන්න මේ වගේ ගෲප් ගොඩක් තියෙනවා. ඉතින් මෙන්න මේ ගෲප් වල ඔයාට මේ ඕනි ෆයිල් ෆ්‍රී දාලා තියෙනවා. ඉතින් අපි උදාහරණයක් විදියට මෙන්න මේක ෆයිල් මේ චැනල් එකට ගිහිල්ලා බලමු. ඉතින් මේ චැනල් එක ඔයාට පේනවා ඇති ඔයාට අදාළ පැකේජ් වලට මෙතන ෆයිල් දීලා තියෙනවා. ඉතින් ෆයිල් කියන්නේ මෙන්න මේ කෝඩ් එක. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයා හිතන්න ඔයා පාවිච්චි කරන්න දැනට Airtel social media 199 තියෙන පැකේජ් එක කියලා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේක ටච් කරපු ගමන් පේනවා ඇති මේක කොපි වුණා කියලා පේනවා. ඉතින් ඊට පස්සේ ඔයා Shadow Rocket app එකට ගිය ගමන් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට එනවා. මේක පේස්ට් කරන්න කියලා. ඉතින් මම මුකුත් එබුවේ නෑ. මේකට නිකන් යන්න විතරයි ඕනේ. ඊට පස්සේ ඔයාගෙන් අහනවා don't allow the allow ද කියලා. ඉතින් මම මෙතනින් allow කියන එක දෙනවා. ඊට පස්සේ මෙතනින් add කියන එක දෙනවා. ඉතින් ඔයාට පේනවා ඇති මෙතනින් 199 එකක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේකේ මෙන්න මෙතන තියෙන අයි අකුර වගේ ක්ලික් කරලා ඔයාට පුළුවන් මෙතනින් TLS කියන එකට යන්න. ඉතින් මේ TLS කියන එකේ allow ensure කියන එක ඔන් කරගත්තා නම් මේ VPN එක වැඩ කරනවා. ඉතින් මෙතනින් සේව් දීලා ඔයාට පුළුවන් මෙන්න මේ දැන් මං සිලෙක්ට් කරලා තියෙන මගේ යටම තියෙන ෆයිල් එකනේ. ඒක ඔයා මෙන්න මේ විදිහට මේක සිලෙක්ට් කරලා ඔයාට අදාළ පැකේජ් එක දාලා මෙතනින් ඔන් කරාම ඔයාට ලේසියෙන්ම මේ VPN එක වැඩ කරගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වනේ Shadow Rocket free download කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙම වුණොත් මං ඒකටත් වීඩියෝ එකක් අරන් එන්නම්. හරි, ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? පහලින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.